කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? හැමදාම වගේ ස්වභාවිකවම ඔයාව ලස්සන කරන හොඳම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ඖෂධීය සත්කාරයක් අරගෙන තමයි මම අද ආවේ. වීඩියෝ එකට යන්න කලින් හරිම ආදරයෙන් මම ඔයාලට මතක් කරනවා Slviki Media YouTube channel එකේ වීඩියෝ බලන්නේ subscribe නොකරනම් subscribe කරන්න. bell icon එක click කරාම මම වීඩියෝ එකක් දාපු ගමන් මට notification එකකින් එවලම දැනගන්න පුළුවන්. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මම මෙච්චර කාලෙකට ඔයාලට කියලා දීපු හිසකෙස් වැවෙන තෙල් වර්ග අතරින් හැමෝටම වගේ හොඳම ප්‍රතිඵල හිතා ගන්න බැරි තරම් ඉක්මනින් ලැබුණ සුපිරිම තෙල් එක ගැනයි. මම හිසකෙස් සම්බන්ධ ගැටලු වලට ගැලපෙන තෙල් වර්ග ගොඩාක් වට කියලා දීලා තියෙනවනේ කලින්. එතකොට ඔයාලා මගෙන් ගොඩාක් හැමතිස්සම අහන ප්‍රශ්නයක් තමයි මේ තෙල් වර්ග අතරින් කරපු හැමෝටම හොඳම ප්‍රතිඵලය ලැබිච්ච ඒ වගේම හදාගන්න පහසු හොඳම තෙල් එක මොකක්ද කියලා. අන්න ඒ ප්‍රශ්නයට විසඳුම අද වීඩියෝ එකේ තියෙනවා. අපි දැන් යමු තෙල් එක හදලා ගාපු හැමෝටම හොඳම ප්‍රතිඵල ලැබුණ තෙල් එක මොකක්ද කියලා බලන්න. කරපිංච තෙල් එක මම ඔයාලට හදන හරිම ක්‍රමය කියලා දුන්න කලින් වීඩියෝ වලින්. YouTube එකේ Slviki Media කරපිංච කියලා සර්ච් කරන්න. මෙන්න මේ වීඩියෝ එක තමයි ඔයා කරන්න ඕනේ 100%ක්ම හොඳම ප්‍රතිඵල ලබා ගන්න. මේ වීඩියෝ එකේ තියෙනවා කරපිංච තෙල් එක, hair mask එක සහ කරපිංච තේ එක. මේක හරි පිළිවෙලටම කරනවා නම් ඔයාට බොහොම ඉක්මනින් හොඳම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ ක්‍රම තුනම ඔයාට දවස් 7ක් ඇතුළත කරගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ඔයා කරපිංච තෙල් එක හදලා තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් නිසා මම නැවතත් ඔයාට ආයෙමත් මේ ගැන හොඳටම කියලා දෙන්න තවත් විස්තරාත්මකව කියලා දෙන්න ඕන නිසා තවත් වාසි රසක් එක්ක එතකොට අපි තෙල් එකක් ගෑවම සම්බාහනය කරන්න ඕන කොයි විදිහටද මේ හැම දෙයක් එක්කම ආයෙමත් කරපිංච තෙල් එක හදන ක්‍රමය ආට දැන් කියලා දෙන්නයි මේ හදන්නේ. ඒ නිසා අපි යමු හැමෝටම හොඳ ප්‍රතිඵල ලැබුණ හොඳම තෙල් එක හදාගන්න ක්‍රමය දැන් බලන්න. මේ බලගත්තු තෙල් එක හදන්නවට අවශ්‍ය වෙන්නේ පිරිසිදු පොල් තෙල් සහ කරපිංච විතරයි. හරිම ලේසියිනේ හොයාගන්න. දැන් යමු අපි කරපිංච තෙල් එක හදන්න. පිරිසිදු භාජනයක් අරගෙන කරපිංච ඉති 8ක් විතර මෙන්න මේ වගේ කරපිංච නැටිත් එක්කම එකතු කරන්න. සමහර වෙලාවට කරපිංච විතරක් එකතු කරන්නත් පුළුවන්. ඒ වුණාට මේ නැට්ට කොටස ඉවත් කරන්නේ නැතුව කරපිංච නැටිත් එක්කම මේකට එකතු කරගන්න. දැන් පිරිසිදු පොල් තෙල් මිලිලීටර 250ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. සාමාන්‍ය ගින්දරේ තෙල් එක පදමට එනකන් හදාගන්න ඕනේ. මේ විදිහට රත් කරනකොට කරපිංචවල තියෙන හොඳම ගුණය පොල් තෙල් වලට එකතු වෙනවා. එතකොට ඔයාට හොඳම පෝෂණය හිස් කබලට හිසකෙස් වලට ලබා ගන්න පුළුවන්. පිරිසිදු ගෙදර හිඳපු පොල් තෙල්ම ඔයාට ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ගොඩක් වෙලාවට කඩේ තියෙන පොල් තෙල් වලට එක එක තෙල් වර්ග මිශ්‍ර කරලා තියෙන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙන පිරිසිදු ඒ වගේම 100% පොල් තෙල් සාරයම අඩංගු නොවෙන්න පුළුවන්. අන්න ඒ නිසා ගෙදර හිඳපු නැත්නම් ඔයාට විශ්වාසදායී තැනකින් මේ වගේ හොඳ පොල් තෙල්ලයක් ගන්න පුළුවන් නම් ඔන්න ලැබෙන ප්‍රතිඵලයක් ගොඩක්ම හොඳ වෙන්න ඉඩකඩ වැඩි. ඔයාට අවශ්‍ය නම් සාමාන්‍යයෙන් කරපිංච තෙල් එක හදනකොට කොහොඹ, කෝමාරිකා වගේ දේවලුත් එකතු කරනවා. ඒ වුණාට ගොඩාක් අයට මේ දේවල් මික්ස් කරලා හදන තෙල් එකට වඩා කරපිංච තෙල් එකෙන් තමයි හොඳ ප්‍රතිඵල ලැබිලා තියෙන්නේ. ඒ නිසායි මම ඔයාට කියන්නේ මේ තෙල් එක මේ විදිහට හදාගෙන පාවිච්චි කරන්න කියලා. Slviki Media YouTube channel එකේ Slviki Media hair oil කියලා search කරොත් ඔයාට ගොඩාක් hair oils ගන්න පුළුවන්. ඒ තරමට ගොඩක් අපේ හිස් කබලේ තියෙන ප්‍රශ්න වලට ගැලපෙන හොඳම තෙල් වර්ග ඔයාට ගැලපෙන විදිහට හදාගන්න මම කියලා දීලා තියෙනවා. ඉතින් දැනටමත් ඔයා හොඳ තෙල් එකක් පාවිච්චි කරනවා නම් ඒක දිගටම කරගෙන යන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අර හැමෝටම වැදගත් වෙන වටිනා කාරණාවක් තමයි හැමෝම බලාපොරොත්තු වෙච්ච වීඩියෝ එකක් තමයි මේ හොඳම තෙල් එක මොකක්ද කියන එක. අන්න ඒ නිසා විශේෂයෙන් මේ ගැන මම ඔයාලට කියන්න තීරණය කළේ. ඔයාගේ හිස කෙස් අහුරු පිටින් ගැලවිලා යන ප්‍රශ්නයට මේ තෙල් එක හොඳම විසඳුමක්. කෙස් මුල ශක්තිමත් කරලා ඝනට නිරෝගී කෙස් කලඹක් ලබා ගන්න පුළුවන් මේ තෙල් එකවත් දිගටම හරියටම කළොත්. හිස කෙස් වලට තද කළු පාටක් ලබා ගන්න වගේම ඔයාගේ කෙස් කලඹට ලස්සන දීප්තිමත් බවක් ලබා ගන්නත් කරපිංච ගොඩක් උදව් වෙනවා. මම ඔයාට කලින් කියපු වීඩියෝ එකේ Slviki Media කරපිංච කියලා සර්ච් කරාම එන මේ ක්‍රම තුනම හරියට කරනවා නම් හොඳම ප්‍රතිඵලය ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. තෙල් එකක් පාවිච්චි කරන අතරතුර සතියේ සැරයක්වත් hair mask එකක් කරනවා කියන්නේ හොඳම
හොඳම පෝෂණය අපේ කෙස් කලඹට ලබාගෙනවා කියන එකයි. නළල දෙපැත්තේ තට්ටේ පෑදෙන එක ඉක්මනින්ම විසඳුමක් ලබා ගන්න පුළුවන් මේ තෙල් එක පාවිච්චි කරනවා නම් ඔයාට ඕනේ නම් විටමින් E කරලක සාරයක් තෙල් එකට එකතු කරලා ඉවර වෙලා ගාන වෙලාවට හොඳට මේ හිස කෙස් අඩු තැන්වල ගන්න ඉක්මනින්ම ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්. මෙන්න මේ පදමට තෙල් එක ආවම තමයි හරිම. කරපිංච කළු වෙන්න ඕන දෙන්න එපා. තද කොළ පාටකට වගේ එනවා මම මේවට පෙන්නන පදම. එතකොට තමයි ඔයා හරියට මේක ලිප නිවලා එළියට ගන්න ඕනේ. තෙල් එක නිමනකන් තියන්න. දැන් නිමුණට පස්සේ පිරිසුදු වියලි භාජනයකට තෙල් එක පෙරලා වෙන් කර ගන්න. මේ තෙල් එක මාස 2ක් කල් තියාගෙන ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ තෙල් එකට වතුර දේවල් කිසිම දෙයක් මික්ස් වෙන්න දෙන්න එපා. හරි පිරිසිදුව මේක පාවිච්චි කරන්න. තෙල් එක ඔයා නිතරම පාවිච්චි කරද්දි මෙහෙම අත ඇතුළට දාලා ගන්නේ නැතුව තෙල් එකෙන් චුට්ටක් එළියට අරගෙන අන්න ඒක සම්පූර්ණයෙන් කිස කෙස් වලට ගන්න නැත්නම් බෝතලයට අත දදා ගන්න ගියොත් තෙල් එක ඉක්මනින්ම නරක් වෙන්න පුළුවන්. ඒ නිසා පිරිසිදුව හරියටම පාවිච්චි කරන්න. දැන් යමු තෙල් එක පාවිච්චි කරන ක්‍රමය වගේම මසාජ් කරන හරිම ක්‍රමයක් බලන්න. මුලින්ම තෙල් අරගෙන නළල ආසන්නයේ හිස කෙස් වල ගන්න. හිස් කබලේ හොඳට ගන්න ඕනේ. ගොඩක් වෙලාවට තියෙන පොදුවේ තියෙන ප්‍රශ්නයක් තමයි හිස කෙස් යන්න ගන්නවා මේ හිස් මුදුනෙන් සහ නළල දෙපැත්තෙන්. ඒක සාමාන්‍යයෙන් වෙන දෙයක්. ඒ වුණාට මේක තරුණ කාලේ ධම්ම වෙන්න ගත්තම ලොකු ප්‍රශ්නයක්. මේක මානසිකවත් හරිම වදයක්. ඒ නිසා ඔයාගේ හිස කෙස් අඩු තැන්වල තෙල් හොඳට ගන්න මුලින්ම ඇඟිලි තුඩු තද නොකර හිමීට සම්බාහනය කරන්න ඕනේ. මම මේ කරන තැන්වල හොඳට බලන්න මේ විදිහට තමයි කරන්න ඕනේ. හැම දෙයක්ම ඔයගලන්ට මම වීඩියෝ එකේ පෙන්නනවා. හොඳට බලන්න. ඔයාගේ හිස කෙස් නිරෝගීව ඝනට වවන පෝෂක සංඝටක කරපිංචවල තියෙනවා. කරපිංචවල තියෙන ඇමයිනෝ අම්ල සහ ප්‍රතිඔක්සිකාරක වලින් හිස කෙස් අහුරු පිටින් වැටෙන එක අඩු කරලා කෙස් ශක්තිමත් කරනවා. ඒ වගේම තුනියට වැවෙන අසාරවත් කොණ්ඩි තියෙනවානේ. ඉතින් ඒවා සරුවට ඝනට කෙස් කලඹක් ලබා ගන්නත් කරපිංචවල අඩංගු ඇමයිනෝ අම්ල උදව් වෙනවා. පොල් තෙල් එක්ක කරපිංචවල සාරය එකතු වුණාම ඔයාගේ හානි වුණ හිස කෙස් ශක්තිමත් කරලා අලුතෙන්ම හිස කෙස් වැවෙන්න ගන්නවා. ඒ කියන්නේ ඔයා මේ තෙල් එක දවස් 3ක් විතර එක දිගට ගානකොට බලන්න හිතා ගන්න බැරි විදිහට ඔයාට පේන්න ගනීවි ඔයාට දැනේවි ඔයාගේ හිස කෙස් චූටියට වැවෙන්න පටන් අරන් තියෙනවා. මේක මම මගේ අත්දැකීමත් එක්ක කියන්නේ. කලින් වීඩියෝ එකේ මම ඔයාට කියපු අර ස්ලිකි මීඩියා කරපිංච කියලා සර්ච් කරාම එන වීඩියෝ එකේ කමෙන්ට්ස් බලන්න. ඉතින් ඒ කරපු හැමෝම ඒගොල්ලන්ගේ අවංක ලැබිච්ච ප්‍රතිඵලය තමයි කියලා තියෙන්නේ. ඒ නිසා තමයි මම නැවතත් ඔයාලට මේ ගැන මතක් කරන්නේ. මේ විදිහට හිස පහලට දාලා ඇඟිලි තුඩු කෙස් අතරේ යවලා හොඳට මසාජ් කරන්න ගන්න. මේ ක්‍රමය පොඩි රහසක්. මොකද අපි සම්බාහනය කරන ක්‍රියාවලියත් එක්ක අපේ හිස කෙස් වලට හොඳ පෝෂණය, තෙල් වල තියෙන පෝෂණය ලබා ගන්න උදව් වෙන නිසා. ඒ නිසා ඔයා සාමාන්‍යයෙන් ඕනම තෙල් එකක් ගාලා මසාජ් කරනකොට මේ විදිහට හිස පහලට දාලා ඉවර වෙලා මසාජ් කරන්නත් අමතක කරන්න එපා. ඒක පොඩි රහසක්. ඔව් විශේෂ දෙයක් තමයි හිස කෙස් අහුරු පිටින් ගැලවිලා යන ප්‍රශ්නේ තියෙන කෙනෙක් නම් මේ තෙල් එක මුලින්ම පාවිච්චි කරන්න ගන්නේ පළවෙනි දවස් 3ේම තෙල් එක ගානව විතරයි මසාජ් කරන්න යන්න එපා. මොකද එතකොට දුර්වල වෙලා තියෙන හිස කෙස් ඔක්කොම ගැලවිලා වෙන්දටත් වැඩිය තෙල් එකක් ගානකොට කොණ්ඩේ යනවා වගේ දැනෙන්න ගන්නවා. ඒක එහෙම වෙනවා මොකද දුර්වල හිස කෙස් තියෙන නිසා. දවස් 3ක් විතර යනකම් මේ තෙල් එක ගාලා මසාජ් කරන්න නැතුව ඉඳලා ඊළඟට හිමීට මසාජ් කරන්න ගන්න. නැත්නම් ඔයල් කොණ්ඩේ ගොඩක් යනවා වගේ දැනේ තෙල් එකක් ඇප්ලයි කරනකොට. ඒ ගැනත් මතක තියාගන්න. මේ තෙල් එක හරියටම එක දිගට දවස් 7ක් ගන්නවා නම් තමයි ගොඩක්ම හොඳ. නැත්නම් සතියට දවස් 4ක්වත් ගන්න උත්සාහ කරන්න. එහෙමත් බැරි නම් අඩුම තරමේ දවස් 3ක්වත් ඇප්ලයි කරන්න. ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න නම් දවස් 7 එක දිගට කරනවා නම් ගොඩක්ම හොඳයි. මේ දවස් 7 එක දිගට කරලා ඊළඟ සතියේ ඉඳන් සතියට දවස් 3ක් හරි 4ක් හරි කරන්න try කරන්න. එක දිගටම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කාර්ය බහුල කෙනෙක් නම් අඩුම තරමේ දවස් 3ක්වත් try කරන්න. මේ තෙල් එක ගාලා පැයක කාලයක් ඉඳලා ඉවර වෙලාට වොෂ් කරන්න පුළුවන්. ෂැම්පු කන්ඩිෂනර් කරන්න ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ හෙයා ඔයිල් එක පාවිච්චි කරන ගමන්ම සතියට සැරයක් හෙයා මාස්ක් එකකුත් පාවිච්චි කරන්න. එතකොට අර හෙයා ඔයිල් එකේ තියෙන පෝෂණය වගේම අපි හෙයා මාස්ක් එකකිනුත් හොඳ පෝෂණයක් ලබා දෙන නිසා ඔයාගේ නිරෝගීව ඝන කෙස් කලබක් ලබා ගන්න උදව් වෙනවා. ඉතින් ඔන්න මගෙන් හැමෝම හැමදාම වගේ අහන ප්‍රශ්නයක් තමයි මේ තෙල් වර්ග අතරින් ගොඩක් හොඳ ප්‍රතිඵල හැමෝටම ලැබිච්ච හොඳම තෙල් එක මොකක්ද කියලා. අන්න ඒ නිසා විශේෂ
වීඩියෝ එකක් අරගෙන ආවේ මේ තෙල් එක ඔයාට කරලා බලලා හොඳම ප්‍රතිඵල ලබා ගන්න. මොනතරම් දේවල් කරත් කොණ්ඩේ දික් වෙන්නේ නැහැ. එතකොට කොණ්ඩේ පොඩ්ඩක්වත් සරු බවක් නැහැ, ඝන ගතියක් නැහැ, කොණ්ඩේ අනේක ඉවරයක් නැහැ. මේ වගේ ප්‍රශ්න තියෙන හැමෝම මේ තෙල් එක මම කියනවට පාවිච්චි කරලා බලන්න. ගොඩාක් හොඳ ප්‍රතිඵල ඔයාට බොහොම ඉක්මනින් ලබා ගන්න පුළුවන්. මේ දේවල් කරලා බලලා ලැබිච්ච ප්‍රතිඵලයක් මට කියන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ හවලස්සන කරන වටිනා වීඩියෝ එකක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලිංගික කමිත් මත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරෙයි.